ग्लोबल यूनाइटेड फॉर पीस एंड जस्टिस के जातंत्र सामसंविधान सभापति निर्मला तुलसा सभापति गारे से कटेतु करनवा लोके विदराटवल माइक के संबंधला सामी संधा अपि कटेतु करनो अपिते मतक अपि रामा खाले नत्या नत्वेच्छा तमकु ध्यान होत नै समहरुंटे यंकिडी के किवानी निकन नेमे वा किवे ए नाम पटमदने निकन नेमे ඒ සම්පලයක් තමයි රනිල් මහත්තයා අපිට එයාගෙන් බලාපොරොත්තු වෙන්න බෑ මේ පලස්තීනයට සාධාරණයක් ඉටු කරයි කියලා. අනිත් එක අසු ගණන් වල කරපු දේවල් අපි දන්නවනේ අපි අපේ රටේ තරුණ තරුණියන්ට. ඒ නිසා අපිට බලාපොරොත්තු වෙන්න බෑ. දැන් වෙන දේවලුත් අපි දන්නවනේ. එයාගෙන් බලාපොරොත්තු වෙන්න බෑ. මේ පලස්තීනයට සාධාරණයි සාධාරණ වචනයක් මේ පිට වෙයි කියලා. ඒක අනිත් එක තමයි පලස්තීන ජනතාවගේ ප්‍රශ්නේ. මම දන්න මගේ ළමා කාලේ ඉඳන් තියෙන ප්‍රශ්නයක් තාම විසඳෙන්නේ නැති. Loke අධිරාජ්‍යවාදීන් හැමතැනම සම්මේලන තියෙනවා ආරම්භ තියෙනවා නමුත් කිසිම තැනකින් මේ පලස්තීන ප්‍රශ්නෙට විසඳුමක් ඇවිල්ලා නැහැ කිසිම තැනක නැහැ අධිරාජ්‍යවාදීන් ඊගෙන කතා කරන්නේ නැහැ නිහඬයි ඒගොල්ලෝ ගොළුව බෙහෙත් දීලා වගේ දැන් ප්‍රශ්නේ තියෙන්නේ ලෝකයේ ජාත්‍යන්තර සංවිධාන රාශියක් තියෙනවා G7 G8 විවිධ යුරෝපීය සංගමයේ ඊට පස්සේ කොමන්වෙල්ත් එක මේ සියලුම සංවිධාන තියෙන කිසිම සංවිධානයක් මේ පලස්තීන ජනතාවට වෙන අසාධාරණ සම්බන්ධයෙන් කතා කරන්නේ නැහැ. එතකොට අපි යුද්ධයක් කියන එක හොඳ නැහැ. අපි රටේ යුද්ධයෙන් අපි අවුරුදු 30ක් බැට කෑව එක ඇත්ත. දෙපැත්තේ මේ මිනිස්සු මැරුණා. අපි එතකොට අපි දන්නා යුද්ධේ රස කොහොමද කියලා. අදට මේ මිනිස් ලේබර් රස බලන්න කැමති පිරිසක් ඉන්නවා. ලංකාවේ මිනිස් ලෝකේ හැමතැනම ඉන්නවා. ඒ වගේ තමයි මිනිස්සුල් ජාතික. එතකොට යුද්ධයේ ඊශ්‍රායලයේ මිනිස්සු මරනත් ඒව මිනිස් ඝාතන පලස්තීනයේ මරනත් මිනිස් ඝාතන ලංකාවේ මරනත් ඒකම තමයි. යුද්ධේ හොඳ නැහැ. මේ යුද්ධ නතර කර පියව කියන හඬ තමයි අපි ගෙනියන්න ඕනේ. ඒ කියන්නේ මේ මහා අයට කියන්න ඕනේ අධිරාජ්‍යවාදීන්ට අපි කියන්න ඕනේ. මේ අසාධාරණ මිනි මරණ යුද්ධේ නතර කර පියව කියලා අපි කියන්න ඕනේ. ඒ කියන්නේ මේ පිළ ස්පිරිතාල වල මුඹ හෙලනවනම් ළමයි මරණවනම් කාන්තාව මරණවනම් මොකක්ද මේ ඇයි නිදි මේ අධිරාජ්‍යවාදීන් නිඳ ගින්ද කතා නැහැ කවුරුත් හඬක් නගන්නේ නැහැ UN එක්සත් ජාතීන්ග සංවිධානයේ මහලිකම් කියන මේක විසඳන්න ඕන කියලා නමුත් තාම විසඳුමක් නැහැ ඒතර හිතුවක්කාර විදිහට ඊශ්‍රායලයේ කටයුතු කරනවා කෝ ආරක්ෂක මණ්ඩලය එක්සත් ජාතීන්ග ආරක්ෂක මණ්ඩලය මොකද කරන්නේ මොකුත් නැහැ මම මේ අපේ සමේ සංවිධානයේ ඉල්ලා සිටින්නේ අපි ඉදිරිපත් කරමු මේ යුද්ධේ වහම නතර කරන්න කියලා සාමාන්‍ය පිළිපිටරක් ගන්න කියලා එක්සත් ඒ කියන්නේ අධිරාජ්‍යවාදීන් නැවිලා ධනපති සංවිධාන වලට මේ රාජ්‍යන් වලට විතරක් නෙමෙයි සහාය දෙන අපි වගේ රටවල් අපි වගේ රටවල් මොනවාද කරයිද ඔව් ඒ නිසා අපි මේ වගේ පෑගෙන පීඩිතන් ලක් වෙලා තියෙන සංවිධාන රටවල් වලට සහායකත් අපි දැපිය යුතු නිසා උන්ට ඇස්සරල බලන්න කියන්නේ ඒකයි මගේ ඉල්ලීම